ඒ ප්‍රභාස්වර හිත කිලුටු කරන දේවල් වලට කියනවා කෙලෙස් කියලා. කෙලෙස් කියන වචනේ තේරුම එතකොට කෙලෙසන නිසා කෙලෙස් කියනවා. මොකද්ද කෙලසන්නේ? කිලුටු කරන්නේ සිත කෙලසනවා. සිත කිලුටු කරන දෙයට කියනවා කෙලෙස්. මෙන්න මේ සිත කෙලසන සිත කිලුටු කරන දේවල් හිතට ඇතුළු වෙන්න නොදී හිත ආරක්ෂා කරගන්න පුළුවන් නම් ඒක තමයි අපේ වගකීම. හැබැයි ඒ වගකීම හරියට ඉටු කරන්න බෑ. හිත කෙලෙසෙන්නේ කොහොමද කියලා, කිලුටු වෙන්නේ කොහොමද කියලා, කොතනින්ද කියලා දැනගෙන ගන්නේ නැතුව, හොයාගන්නේ නැතුව. එනිසා අපිට අකුසල මූලයක් කියන මේ සියල්ලම දැනගන්න වෙනවා. ඊළඟට ඒ අකුසලයට ලැබෙන විපාක පිළිබඳව වැඩියෙන් දැනගත්ත තරමට ඒකෙන් මිදෙන්න ලේසියි. අපි ටිකක් අපේ අත්දැකීම් එක්ක එකතු කළොත් ඔබට දැනෙනවා, ඔබට පේනවා අරමුණු හිතට ලැබෙන දොරටු තියෙනවා. ඇස එක දොරටුවක්, කන තවත් දොරටුවක්, නාසය අනෙක් දොරටුවක්, අරමුණු ලැබෙන තවත් දොරටුවක් දිව, ඒ වගේම කය, ඒ වගේම මනස, ධම්මාරම්මන. මේ හිතට අරමුණු ඇතුළු වෙන දොරටු 6ක් තියෙනවා. බාහිරින් අරමුණු ගන්න දොරටු 5ක් තියෙනවා. ඇතුළතින්ම අරමුණු වෙනෙහි කරන එක දොරටුවක් තියෙනවා. ඔක්කොම දොරටු 6යි. මෙන්න මේ දොරටු 6න් ඇතුල් වෙන අරමුණුත් එක්ක තමයි මේ හිතේ කෙලසීම, කිලුටු වීම කියන එක වෙන්නේ. ඒක නිකම්ම වෙනවත් නෙමෙයි. ලෝකේ අරමුණු තිබුණාට හිත කෙලසෙන්නේ. අරමුණට තනියෙන් සිතක් කෙලසන්න බෑ. අරමුණ එක උපකාරක ධර්මයක් විතරයි සිතක් කෙලසන්නේ. ඒක බාහිරයි. ආධ්‍යාත්මේනොත් තමාතුලනොත් මේකට එකතුවක් වෙනවා. අන්න ඒ එකතු වෙන ධර්මයත් එක්ක මේ දෙක එකතු වුණාමයි සිතේ කෙලසීම, කිලුටු වීම තියෙන්නේ. අපි ගත්තොත් බාහිරයෙන් සුබ වශයෙන් දැක්ක ගත්ත අරමුණ ලස්සනයි කියලා හිතෙන රූපය. ඒකට අපි කියනවා සුබ නිමිත්ත කියලා. ඒ සුබ නිමිත්තක් තිබුණාට සිත සරාගී වෙන්නේ නැහැ. කෙලෙස් සහිත වෙන්නේ නැහැ. ඒ අරමුණ සුබ වශයෙන් මෙනෙහි කරනවා. ඒක අනුකරණය කරන්නේ තමන් විසින් කරන එක. අන්න බාහිර ලෝකයේ සුබ නිමිති තිබුණත් තමන් ඒක සුබ වශයෙන් මෙනෙහි කරන්නේ නැත්තම් හිත කෙලෙසෙන්නේ නැහැ. හිත කෙලෙසෙන්න, කිලුටු වෙන්න හේතු දෙකක් තියෙනවා. එකක් සුබ නිමිත්ත, අනික අයෝනිසෝ මනසිකාරය. තවත් නිමිත්තක් ගැන කියවෙනවා පටිඝ නිමිත්ත. අපි අකමැති අරමුණු බොහෝ විට අප්‍රිය අමනාප අරමුණු තිබුණාට ඒකට අයෝනිසෝ මනසිකාරය එකතු නොකළොත් හිත කෙලෙසෙන්නේ නැහැ. පටිඝ නිමිත්තට අයෝනිසෝ මනසිකාරයත් එකතු වුණොත් මොන හිත කෙලෙසෙනවා.
එනිසා හිතක් කෙලෙසෙන්න බාහිර හේතුවකුත් තියෙන්න පුළුවන්. ආධ්‍යාත්මික හේතුවකුත් තියෙන්න ඕන. මෙන්න මේ දෙකම එකතු වුණාම සිත කෙලෙසෙන්න, සිත කිලුට වෙන්න පුළුවන්. දැන් අපි හොයන්නේ අපේ අත්දැකීම. ඔබට දැනෙනවද, ඔබට තේරෙනවද මේ හැට පේන අරමුණු, රූප, කනට ඇහෙන ශබ්ද, නාසයට දැනෙන ගන්ධ, දිවට ලැබෙන රස, කයට ලැබෙන පහස, සිතට හමු වෙන ධර්ම. මේ අරමුණුත් එක්ක ඔබේ හිතේ ඒ අරමුණු පිළිබඳව කැමැති බව හෝ අකමැති බව උපදිනවා කියලා දැනෙනවා නම්, තේරෙනවා නම් ඒ කැමැත්ත මත තවදුරටත් ඒ අරමුණ හිතන විමසන බවකුත් තියෙනවා නම්, අකමැත්ත මත ඒ අරමුණ ගැන යම් මානසිකාරයකින් යුක්ත වෙන බවක් තියෙනවා නම් ඔන්නවට තේරුම් ගන්න පුළුවන් මේ ලැබෙන අරමුණ ඉදිරියේ හැම මොහොතකම මගේ සිතට කුමක්ද වෙන්නේ? අන්නර අපායට ගෙනියන, අපායට ඇදගෙන යන ධර්මතාව ටික තමයි ඔය පහළ වෙන්නේ. දැන් ඔය ටික පහළ වෙනවා අපි දන්නේ නැහැ. හිතලා මහන්සි වෙලා උත්සාහයෙන්, වීරියෙන් නෙමෙයි ඒ ටික උපදින්නේ. ඒක નિરાයාසයි. අර කඳු මුදුනෙන් හට ගන්න ගංගාව පහළට ගලන්න කාගේවත් උත්සාහයක්, වීර්යයක්, මහන්සියක්, එළඹවීමක් ඕනේ නැහැ. ඒක ස්වභාවික සංසිද්ධියක්. අන්න ඒ වගේ තමයි අපේ හිතේ මෙන්න මේ අරමුණු ලැබුණොත් ස්වභාවිකවම උපදින්නේ කෙලෙස් ගති, කිලුටු ගති. දැන් ගඟක් අපි කැමති දිහාවට නිකන් හරවන්න බෑ. නිකන් ගලන්නේ නැහැ. ඒක හරවන්න ඕන. උත්සාහයෙන්, වීරියෙන්, මහන්සියෙන් ඒ දිශාවට යොමු කරන්න ඕන. ඒ වගේ මේ සිතේ කෙලෙසෙන්නේ නැතුව, පිළිපු වෙන්නේ නැතුව කුසල් සිත්, නිකන් උපදින්නේ නැහැ. ඒවා උපද්දවන්න. එනිසා දැන් අපි මෙන්න මේ ස්වභාවය හොඳින් තේරුම් ගත්තා නම් මගේ සිත නිරන්තරවම මේ ලැබෙන අරමුණු ඉදිරියේ මෙබඳු ස්වභාවයකට පත් වෙනව නේද? එතන තියෙන ලෝභ, ද්වේෂ, මෝහ නම් මා ජීවත් වෙන වටපිටාව අනතුරුදායකයි නේද? කල්ප ගානක් විඳලා යාන්තමින් සතර අපායෙන් ගැලවිලා ආවේ කනකැස් බවියේ සුදරින් අහස දකින්නවා වගේ අඹු දුර්ලභ අවස්ථාවක් උදා කරගන්න. එහෙම ආපු මගේ සිත නැවත වතාවක් ඒ පැත්තටම නම් ඇදගෙන යන්න හදන්නේ. ආපහු අනතුර එන්නපුර සමීපේ නේද මේ ජීවිතයේ ගෙවෙන්නේ කියන අනතුර පිළිබඳව හොඳින් වටහා ගන්න. ඒ ටික හොඳට තේරුම් ගත්තට පස්සේ තමයි අපිට මෙතනින් ගැලවෙන්න, මෙතනින් මිදෙන්න, නිදහස් වෙන්න වැඩි වීර්යයක්, යෝධ බලයක් උපදින්නේ. ඒක උවමනාව උපදින්නේ නැහැ අනතුරු නොදන්නවා. එනිසා ඒ අනතුරු ගැන හොඳින් නැවත නැවතත් හිතන්න වටහා ගන්න ඕන. අන්න ඒ වීරියත්
ඒ භයානක අනතුරක් තේරුම් ගත්තාම අපට පුළුවන්කම තියෙනවා මෙන්න මේ හිතේ පැවැත්ම එහෙන් පිටින්ම වෙනස් කරන්න. කොහොමද වෙනස් කරන්නේ? අපි දන්නවා ගලන දීපහර අපිට වැලි ගොඩක්, මැටි ගොඩක්, පස් ගොඩක් ගහලා ඒක හරස් කරන්න පුළුවන්. ගල් අතුරලා වැලි ගෝණි දාලා ඒක හරස් කරන්න පුළුවන්. ශක්තිමත් කොන්ක්‍රීට් වැම්මක් බැදලා ඒක හරස් කරන්න පුළුවන්. ඒ සඳහා తాවකාලික හා ස්ථාවර විවිධ ක්‍රම තියෙනවා. හැබැයි අපි දන්නවා සමහර වෙලාවට වැලි ගොඩකින්, පස් ගොඩකින් ගඟක් හරස් කළාට ඒක ස්ථිර වෙන්නේ නැහැ. වතුර ඇවිල්ලා එතන පිරීලා පීඩනය වැඩි වුණා. ඒ පස් ගොඩ වැලි ගොඩ හොදගෙන දෙපස යූරු මහා අනතුරට පත් කරවමින් ගගේ ඉන්න අය අනතුරට පත් කරවමින් වේගයෙන් ඒ ජල ධාරාව එකවර ගලා බහින්න පුළුවන්. ශක්තිමත්ව බැම්මක් බැඳා වුණා ඒක පුපුරා යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ගලන ගඟ නතර වුණේ නැහැ. తాවකාලිකව නතර වෙලා තියෙනවා. වතුර ඇවිල්ලා පිරීලා ජල ධාරාව පීඩනය වැඩි වුණාම බැම්ම කැඩෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් බැම්මට උඩින් නැවත වතාවක් උතුරලා පෙර විදිහටම ගංගාව ගලන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි පින්වතුනි අපි මේ ජීවිතය තුළ මේ ගලන ගඟ වෙනස් කරන ක්‍රියාකාරකම් අපි දැන හෝ නොදැන යම් යම් අවස්ථාවල කරනවා. අපි බුදු ගුණයක් සිහි කරනවා කියන්නේ මොහොතකට හෝ මෛත්‍රී කුසිතක් පහළ කර ගන්නවා කියන්නේ ශ්‍රද්ධා ගෞරවයෙන් බුදු ගුණ සිහි කරගත් අරමුණේ මලක් පහනක් පූජා කරනවා කියන්නේ ගුණ දැන අවබෝධයෙන් පිරිත් සූත්‍රයක් සජ්ජායනා කරනවා කියන්නේ යම් භාවනා මානසිකාරයක යෙදෙනවා කියන්නේ කොහොමද? මෙන්න මේ ගලන ගඟ වෙනස් කරලා. ඒ වෙලාවේදී අහිත ලෝභ, ද්වේෂ, මෝහ කියන මේ ගති වලින් අපායට ගලාගෙන යන මේ ගතිය වෙනස් කරලා. හැබැයි අපි ඒ ක්‍රියාව යෙදෙනකන් විතරයි ඒ නතර වෙන්නේ. අපි ඒ කුසල ක්‍රියාවෙන් නිදහස් වෙනකොට අතහැරෙනකොට නැවත වතාවක් ලැබෙන අරමුණු ඉදිරියේ අපේ හිත ලෝභ ද්වේෂ මොහයට යනවා. ඉතින් මෙන්න මේ తত্ত্বය ටිකක් වැඩි ගැඹුරින් යටපත් කරන අවස්ථා තියෙනවා අපි ධ්‍යාන භාවනා වඩනකොට. තද ශක්තිමත් බැම්මක් බෙදලා ගඟක් හරස් කළා වගේ. ධ්‍යානයේදී ධ්‍යාන කියලා කියන්නේ කෙලෙස් දවල. ධ්‍යාන හිතේ කෙලෙස් නැහැ. මේ කෙලෙස් උපදින්නට හේතු වෙන මූලයේ විතරක් තියෙනවා. කෙලෙස් වල අවස්ථා තුනක් තියෙනවා. අපි මේ ටික ඉගෙන ගන්න ඕන. අනුශය, පරියුත්ථාන, විතික්‍රම කියලා. විතික්‍රම කියලා කියන්නේ කෙලෙස් සිත් අවදි වෙලා වර්ධනය වෙලා කායික ක්‍රියාවට වාචික ක්‍රියාවට නෙගුණ වෙලාවට කියනවා විතික්‍රම අවස්ථාව කියලා. ඒ කායික වාචික ක්‍රියාවට එන්න කලින් ඒ කෙලෙස්ේ වැඩෙන්නේ හිතේ අවදි වෙන්නේ හිතේ. ඒ අවදි වෙන ක්ලේශයට කියනවා පරිඋත්ථාන අවස්ථාව. අවදි වෙන්න කලින්
සැඟව නිදිගත් අවස්ථාවට කියනවා අනුසේ. දැන් මේ පින්වතුන් බොහෝම ශ්‍රද්ධා ගෞරවයෙන් බණ අහනවා. දැන් ඔය ඇත්තන්ගේ හිතේ මේ වෙලාවේ ලෝභ ද්වේෂ ආදී අකුසල ගත කෙලෙස් ගතනේ. හැබැයි හිතේ අවදි වෙලා නැහැ ශ්‍රද්ධාව, බුද්ධ ගෞරවය, ධර්ම ගෞරවය හිතේ ඉපදිලා නිසා මේ වෙලාවේ කෙලෙස් පරිඋත්ථාන අවදි වෙලා නැහැ. කෙලෙස් අවදි නොවන නිසා කායවා අසංවර භාවයක් නැහැ. බොහොම නිහඬයි. බොහොම සංවරයි. කෙලෙස් අවදි වෙච්ච ගමන්ම මේ කය වචනේ අසංවරයි. දැන් අවදි නොවී තියෙන්නේ අපි ශ්‍රද්ධාසිත, ගෞරවණීය සිත, කුසල් සිත පොදවාගෙන යටපත් කරගෙන ඉන්න නිසා. හැබැයි මේ වෙලාවේ අපි ළඟ ලෝභ ද්වේෂ මොහ නැතුව නෙමෙයි. ලෝභ ද්වේෂ මොහය සංගව තියෙන. අනුශය වශයෙන් තියෙන. කොහේද මේ අනුශය වශයෙන් තියෙන්නේ? මේ කෙලෙස් නසන්න පටන් ගන්න කෙනෙකුට කැමති නම් මුලින්ම පටන් ගන්න පුළුවන්. මේ අනුශය සිඳීමේ. ඔබ අනුශය වශයෙන් තිබුණොත් තමයි අවදි වෙන්නේ. හරියට. අවදි වෙලා වර්ධනය වුණොත් තමයි කාය වාක් ක්‍රියාවට අකුසල කර්මපතවලට යන්නේ. එනිසා විතික්කම අවස්ථාවෙන් කෙලෙස් සංසිඳවන්න බෑ. පරිඋත්ථාන හිතේ කෙලෙස් අවදි වෙනවා නම් අවදි වෙන කෙලෙස් යටපත් කරන ක්‍රමයක් උපායක් එතන නොයදුනොත් අවදි වෙන කෙලෙස් වර්ධනය වෙලා අපේ කය වචන ආදී ద్వාරයන්ගෙන් සිද්ධ වෙන අකුසල කර්ම සිද්ධ වෙනවා. ඒ ద్వාර වලින් සිදුවෙන අකුසල ධර්ම නොවන්න නම් සිතේ අවදි වෙන කෙලෙස් අවදි වෙන්න නොදෙන්න ඕන. අවදි වුණත් අවදි වෙන කෙලෙස් නිවන්න ඕන. ඒක වැඩ පිළිවෙල. ඊළඟට අවදි වෙන කෙලෙස් හැමදාම අවදි වෙන වෙලාවට යටපත් කරන්න උත්සාහ කළා. මොනවා හරි උපායකින් බලයකින් කමඨහනකින් ඒ යටපත් කරගෙන හිටියා. වීර්ය උත්සාහය සිහිනුවර නැති වෙච්ච වෙලාවේ ආපහු කෙලෙස් අවදි වෙනවා. එනිසා අවදි නොවන්න නම් පරිඋත්ථාන සංගවිලා තියෙන තැනින්ම කෙලෙස් ඉවත් කරන්න. එනිසා සංගවිලා තියෙන්නේ කොහෙද කියලා හොයාගන්නත් ඕන. ඒ සංගවුණු අවස්ථාව තමයි ක්ලේශයේ ඔය ඔබ අපි ගත කරන සතර ඉරියව්. මේ සතර ඉරියව් තුල තමයි මේ කෙලෙස් අනුසය සංගවිලා තියෙන්නේ. ඔය එක ඉරියව්වක තියෙනවා තුන් වේදනාවක්. සැප වේදනාවක් තියෙනවා, දුක් වේදනාවක් තියෙනවා, අදුක්ඛම සුඛ වේදනාවකුත් තියෙනවා. දැන් ඔබ වාඩි වෙනකොට මේ සම්බුදු පූජාවට ධර්ම ශ්‍රවණයට ඔය ආසනේ වාඩි වෙනකොට කිසි අපහසුයක් තිබුණේ නැහැ. පහසුවක් සුවයක් දැනුණා. හැබැයි මේ පහසුව සුවය මේ වෙනකොට අහිමි වෙලා. දැන් දැනෙන්නේ ටික ටික රත් වෙන බව, දුක්ඛ සහගත බව. මුලින් තිබිච්ච කැමැති ස්වභාවය දැන් අකමැති ස්වභාවයේ තියෙන ගැටෙන පටික. එහාට මෙහාට හැරෙමින් වෙනස් කරමින් දැන් අමාරුවෙන් ගත කරන්නේ. දැන් එතකොට ආරම්භයේ තියලා තියෙන අපි කැමැති බව,
සැප වේදනා. දැන් මේ වෙනකොට තියෙනවා මතුවේගෙන එනවා දුක් වේදනාව අකමැති බව. මෙන්න මේ සැපටට දුකට සැප වේදනාවට දුක් වේදනාවට අතරක් තිබුණා. සැපද නොවූ දුක්ද නොවූ අවස්ථාවක් අපිට අප්‍රකටම අවස්ථාවක්. ධ්‍යාන ලබන රූපී අරූපී ධ්‍යාන වඩන සමාපatti වලට සමවදින ධ්‍යානලාභීන්ට පවා වටහා ගන්න අමාරු වෙන තැන මේ උපේක්ෂා වේදනාව අදුක්ඛම සුඛ බව. චතුර්ථ ධ්‍යානය ආදී ධ්‍යාන වලින් එහාට එනකොට සුඛස්සච පහනා දුක්ඛස්සච පහනා පුබ්බේව සෝමනස්ස දෝමනස්සාන සොම්නස් දොම්නස් සැප වේදනා දුක් වේදනා සියල්ල නැති කරලා තියෙන උපේක්ඛා සහගත බවක් විතරයි. ඒ උපේක්ෂා සහගත භවයේ තපත් වෙනකොට අර සියලු කෙලෙස් නැහැ. ලෝභ දේශ ආදී මූලික කොට ඇති සියලු කෙලෙසුන්ගෙන් හිත මිදිලා. හැබැයි ඉතුරු වෙලා තියෙන එක ඒ උපේක්ෂාවත් එක්ක අවිද්‍යාවන්සේ අරූපී ධ්‍යාන දක්වා හිත වඩාගෙන ගියා. ඒ උපේක්ෂා සිතේ අවිද්‍යාවන්සේ ඇති නිසායි නැවත සසරට පහළට වැටෙන්නේ. ඒ ධ්‍යානලාභීන් පවා පිරිහිලා නැවත තිරිසන් ප්‍රේතාසුර නිරය දක්වාම වැටෙනවා. කෙලෙස් නැහැ. හැබැයි සියලු කෙලෙස් උපදින්නට මූලය බීජය තියෙනවා අවිද්‍යාව. නොදන්නාකම. දැන් ඔබේ ඉරියව්වේ මුල සැප අග දුක මැද තියෙන සැපටත් නැති දුකටත් නැති අවස්ථාව. අපි න්‍යායාත්මකව කල්පනා කරලා බැලුවොත් සැප වේදනාව ටික අඩු වෙගෙන යනවා. ඒ අඩු වෙලා අවසන් වෙච්ච තැනක් තියෙනවා. ඊළඟට දුක් වේදනාව එකපාරට දැනෙනව නෙමෙයි ටික පටන් ගන්නවා. ඒකේ ආරම්භයක් තියෙනවා. සැප වේදනාවේ කෙලවරක් තියෙනවා. මේ දුක් වේදනාවේ ආරම්භයයි සැප වේදනාවේ අවසානයයි යම් මධ්‍ය ලක්ෂයක් තියෙනවා. අන්නේ අවස්ථාව සැපටත් නැති දුකටත් නැති අවස්ථාව. එතන තියෙනවා මෝහානුසය. අපි ගත කරන හැම ඉරියව්වකම මේ රාග ද්වේෂ මොහ ලෝභ ද්වේෂ මොහේ මූලය සියුම් සංගවුණු අවස්ථාව තියෙනවා. ඒ තුන් වේදනාවත් එක්ක අපි ඉරියව්වක් ඇසුරු කරනවා කියලා කියන්නේ තුන් වේදනාව පරිහරණය කිරීම. මේ තුන් වේදනාව පිරිසිදු දැක්කොත් රහත් වෙන්න වෙන වගක් නැහැ. රහත් වෙනවා කියලා කියන්නේ සියලු කෙලෙස් ඉන්න. සියලු කෙලෙස් නැති වෙනවා, ඡේ වෙනවා. මේ තුන් වේදනාව පිරිසිදු. තුන් වේදනාව පිරිසිදු දකින්න පුළුවන් මේකම ඉරියව්ව තුළ. එතකොට මේ ඉරියව්ව තුළ දුක්ඛ සමුදය නිරෝධය මාර්ගය කියන චතුරාර්ය සත්‍ය අවබෝධය ආශ්‍රව කෙලෙස් දුරු කරන චතුරාර්ය සත්‍ය අවබෝධය දක්වා පැහැදිලි දියුණු ධර්මයක් සංගවිලා තියෙන හොයාගත්තා. යන්තම් කෙලෙස් නෙමෙයි එතකොට අනුශේ ධර්ම සිදුනොත් අවදි වෙන්න කෙලෙසියෙකුත් නැහැ. අවදි වුණේ නැත්තම් කය වචන ක්‍රියාව සංවර වීමකුත් නැහැ.
අන්න ස්වභාවික ගුණයට යනවා. වීර්යයක්, අධිෂ්ඨානයක්, මහන්සියක්, සමාදානයක්, ප්‍රාර්ථනාවක් නැතුව පවතින සීලයට කියනවා, සංවරයට කියනවා ස්වභාවික ගුණ. අන්නේ ස්වභාවික ගුණ වැඩෙන්නේ හිතේ කෙලෙස් අවදිනවා. හිතේ කෙලෙස් අවදිනවන්නේ අනුසේ වශයෙන් සිඳ ගමපු නිසා. එනිසා අපට පුළුවන් මොන ඔය වේදනාව පිරිසිඳ දැකලා, ඉරියව්ව පිරිසිඳ දැකලා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න.